ආයුබෝවන් දුෂානීස් ඩයරි YouTube channel එකට ඔයාලා වදත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි රසම රස hot chocolate එකක් හදමු. වැස්ස වෙලාවට සීතල වෙලාවට වගේම දවසේ ඕනෑම වෙලාවකට ඔයාලට මේක කඩේ රසටම ගෙදරදී හදලා රස විඳින්න පුළුවන්. ඒ වගේම ගෙදර තියෙන දේවල් වලින් පුංචි වෙලාවකින් ඔයාලට මේක හදා ගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මේ රසවත් marshmallows පිරුණු hot chocolate එක හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා මම අරගෙන තියෙනවා fresh milk මිලිලීටර් 500ක්. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් පිටි කිරි වලින් අවශ්‍ය කිරි ප්‍රමාණය ටිකක් ඔක්කුවට හදාගන්න. ඊළඟට කොකෝවා පවුඩර් මේස හැඳි 2යි, සීනි මේස හැඳි 2යි, hot chocolate එක සර්ව් කරගන්න marshmallows ටිකකුත් අවශ්‍ය වෙනවා. අපි දැන් මුලින්ම මේ වගේ පාත්‍රයක් අරගෙන ඒකට ෆ්‍රෙෂ් මිල්ක් ටික දාගන්නවා. ඊළඟට කොකෝවා පවුඩර් ටිකත් සීනි ටිකත් එකතු කරගන්නවා. සීනි ඔයාලගේ රසය අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් මේක හොඳින් අපි විස්ක් එකකින් ටිකක් කලවම් කරගන්න ඕනේ. ඊළඟට අපි මේ භාජනය ලිපේ තියාගෙන කිරි ටික හොඳින් උණු කරගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තියාගන්න. අපි එකතු කරගත්ත චොක්ලට් පවුඩර් ටික කිරිවල හොඳින් දිය වෙනකන් මේ විදිහට හොඳින් විස්ක් එකෙන් කලවම් කරගන්නවා. ඔයාලට මේ වෙනුවට හැන්දක් උනත් යොදා ගන්න පුළුවන්. මේ විදිහට චොක්ලට් පවුඩර් ටික හොඳින් දිය කරගෙන කිරි ටික හොඳින් රත් වෙනකන් අපි මේක ලිපේ තියාගන්නවා. මෙන්න මේ වගේ භාජනීය වටේට කිරි වලින් බුබුලු ඇති වෙලා දුම වගේ එන්න පටන් ගත්තාම අපි මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ලිපෙන් ඉවත් කරගෙන විස්ක් එකෙන් අපි විනාඩියක් විතර මේ වගේ හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ විදිහට හදාගත්ත රසම රස hot chocolate එක දැන් මම කප්ස් වලට දාගන්නවා. මේ විදිහට hot chocolate එක ලස්සනට වක් කරගන්න ලේසි වෙන්න මම හදාගත්ත භාජනයෙන් මේ වගේ වීදුරු ජග් එකකට දාගත්තා. ඊළඟට මේ hot chocolate එක තවත් රස කරගන්න මං ඊට උඩින් marshmallows ටිකකුත් එකතු කරගත්තා. දැන් අපිට පුළුවන් මේ hot chocolate එක උණු උණුවේම රස බලන්න. මේ විදිහට හදාගත්ත hot chocolate එකේ පෙන ගතිය වැඩි කරගන්න, ඒ කියන්නේ froth එක වැඩි කරගන්න ඔයාලා ආස නම් ඔයාලට පුළුවන් මේකට coffee plunge එකක් යොදා ගන්න. අපි හදාගත්ත hot chocolate මිශ්‍රණයෙන් කොටසක් මම මේකට උණු උණුවේම දාගන්නවා. ඊළඟට coffee plunge එක මේ විදිහට උඩට පහළට යවමින් තප්පර 15ක් අපි මේක හොඳින් පෙන කරගන්නවා. ඔයාට coffee plunge එකක් නැත්නම් මේ වෙනුවට blender එකක් යොදා ගන්න පුළුවන්. ඔයාලා කිරි එක රස්නි පිටින්ම blend කරන්න යන්න එපා. කිරිවල රස්නි ටිකක් අඩු වෙන්න තියලා ඔයාට පුළුවන් තප්පර 20ක් වගේ blend කරලා මේ වගේ පෙන හදා ගන්න. මේ බලන්න මේ hot chocolate එකේ දැන් පෙන ගතිය වැඩි නිසා හොඳ creamy ගතියක් තියෙනවා. ඊළඟට මම මේ hot chocolate එක උඩිනුත් marshmallows එකතු කරගන්නවා. අපිට මේක තවත් ලස්සන කරගන්න උඩින් chocolate powder ටිකකුත් දාගන්න පුළුවන්. ඔයාලා කැමති නම් ඔයාලට මේක තවත් රසවත් කරගන්න whipped cream, ඒ වගේම chocolate syrup, එහෙමත් නැත්නම් chocolate ටිකක් grate කරලා එකතු කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ රසවත් hot chocolate එකක් හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, යාළුවොත් එක්ක share කරන්න, ඔයාලගේ වටිනා comment එකක් පහලින් සඳහන් කරන්න. දුෂානීස් ඩයරි YouTube channel එකට subscribe වෙන්න අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.